සූර්යයාගේ ඉඳන් අපිට එන්නේ එළිය විතරද? තව විදිහට කියනවා නම් විද්‍යුත් චුම්බක තරංග විතරද? අද අපි දැනගමු සූර්යයාගේ ඉඳන් එන තව දෙයක් ගැන. ඒ තමයි සූර්ය සුළඟ. එහෙමත් නැත්නම් සෝලර් වින්ඩ් ගැන. මේ වීඩියෝ එකේ ඉස්සරහට දැනගන්න පුළුවන් සෝලර් වින්ඩ් කියන්නේ මොකක්ද? කොහොමද ඒක ඇති වෙන්නේ? මොනවද ඒකේ අන්තර්ගත වෙන්නේ? ඒ වගේම සෝලර් වින්ඩ් කෙලින්ම පෘථිවියට ආවොත් මොන වගේ දෙයක් වෙයිද කියන එක. සෝලර් වින්ඩ් එක කියලා කියන්නේ ඇත්තටම කිව්වොත් සූර්යයාගේ ඉඳන් ඉවතට ගමන් කරන ආරෝපිත අංශු ප්‍රවාහයක්. ඒක හරියට ලොකු සුළඟක් වගේ. සාමාන්‍යයෙන් පෘථිවිය මත ප්‍රබල සුළි කුණාටුවක වේගය පැයට කිලෝමීටර් 250ක් පමණ අගයක් ගන්නවා. හැබැයි සූර්ය සුළඟේ වේගය සැලකුවොත් එහෙම ඒ අගය පැයට කිලෝමීටර් 9 ලක්ෂයේ සිට පැයට කිලෝමීටර් 27 ලක්ෂයක පරාසයක පවතිනවා කියලා තමයි සැලකෙන්නේ. ඉතින් මේ සූර්ය සුළඟේ මොනවද අඩංගු වෙන්නේ? පදාර්ථය මෙහි තියෙන්නේ ප්ලාස්මා අවස්ථාවේ. මේ ප්‍රධාන වශයෙන් තියෙන්නේ ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන සහ ඇල්ෆා අංශුන්. ඇල්ෆා අංශු කියලා කියන්නේ හීලියම් න්‍යෂ්ටි වලට. මීට අමතරව බරින් වැඩි අයන, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, නියෝන්, මැග්නීසියම්, සිලිකන්, සල්ෆර්, ඒ වගේම ෆෙරස් යන මූලද්‍රව්‍යවල න්‍යෂ්ටිනුත් සුළු ප්‍රමාණයකුත් මෙහි අන්තර්ගත වෙනවා. ඒ වගේම ඊටාම සුළු වශයෙන් පවතින තවත් පරමාණුක න්‍යෂ්ටිනුත් තියෙනවා. සූර්ය සුළඟේ ඝනත්වය සැලකුවොත් එහෙම එය පෘථිවි කක්ෂයේ මතදී ඝන සෙන්ටිමීටරයකට අංශුන් 3ක් 10ක් අතර ප්‍රමාණයක් වෙනවා. ඒ වගේම මේ ප්‍රවාහයේ වේගය සැලකුවොත් එහෙම පෘථිවි කක්ෂය මතදී එහි සාමාන්‍ය අගය පැයට කිලෝමීටර මිලියන 1.44ක පමණ අගයක් ගන්නවා. බැලූ බැල්මටම තේරෙනවා සූර්ය සුළඟේ වේගය ඉතා විශාල අගයක් කියලා. ඒ වුණාට පෘථිවි කක්ෂය අසලදී එහි ඝනත්වය වායුගෝලීය ඝනත්වයට සාපේක්ෂව ඉතා කුඩා අගයක්. ඒක හොඳටම හඳුනා ගන්න පුළුවන් වායුගෝලීය ඝනත්වයත් එක්ක මේක සංසන්දනය කරලා බලනකොට. සාමාන්‍යයෙන් මුහුදු මට්ටමේදී වායු ඝනත්වය ඝන සෙන්ටිමීටරයට වායු අණු 2.7 වැඩි කිරීම 10-19ක බලයක්. ඉතින් සූර්ය සුළඟේ ඝනත්වය වායුගෝල ඝනත්වයට වඩා ඉතා කුඩා අගයක් ගන්නවා කියන එක පැහැදිලිනේ. දැන් අපි ඊළඟට බලමු කොහොමද මේ සූර්ය සුළඟ ඇති වෙන්නේ කියලා. මේක ඇති වෙන්නේ ඉර වටා තියෙන කොරෝනා එක නිසා. මොකක්? කොරෝනා එක? නෑ. බය වෙන්න එපා. මේ දවස්වල බයෙන් ඉන්න කොරෝනා එක නෙමෙයි. කොරෝනා කියලා කියන්නේ සූර්යයා ඇතුළු සියලු තාරකාවන් වටා පවතින ප්ලාස්මා එකක්. ඉතින් සූර්යයා වටා තියෙන කොරෝනා එක නිසා තමයි මේ කියන සූර්ය සුළඟ ඇති වෙන්නේ. සූර්යාගේ වායුගෝලයේ සැලකුවොතින් ස්තර 3කින් සමන්විත වෙනවා. පහළම ස්තරය ෆොටොස්ෆියර්, දෙවන ස්තරය ක්‍රොමොස්ෆියර්, බාහිර ස්තරය තමයි කොරෝනා. ඉතින් මේ සූර්යයා වටා තියෙන කොරෝනා එක පිටත අවකාශයට පුළුල් වීම තමයි සූර්ය සුළඟ ලෙස හඳුන්වන්නේ. ඉතින් මේ කොරෝනා එකේ උෂ්ණත්වය ඉතාම ඉහළයි. ඉතින් මේ අධික උෂ්ණත්වය නිසා තොරණය වන අංශුන් වල ප්‍රවේගය සූර්යාගේ ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රයෙන් මිදීමට තරම් විශාල අගයකට ඇවිල්ලා තමයි මේ සූර්ය සුළඟ නිර්මාණය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට සූර්ය සුළඟ සූර්යාගේ ඉඳලා පිටත අවකාශයට පැතිරෙනවා. දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ කතා කරපු සූර්ය සුළඟ අපේ පෘථිවි වායුගෝලයට එනවද කියන එක. පෘථිවි ජීවීන්ගේ මොකක්දෝ වාසනාවකට අපිට ස්වභාවික ආරක්ෂක ආවරණයක් ලැබිලා තියෙනවා. ඒ තමයි පෘථිවියේ තියෙන චුම්බක ක්ෂේත්‍රය. චුම්බක ක්ෂේත්‍රයක් තුළට යම් ආරෝපණයක් ඇතුල් වන විට ඒ මත චලිත දිශාවට ලම්බක බලයක් ඇති වෙනවා. මේ දිශාව අපිට ලෙවින්ගේ වමත් නියමයේ භාවිතයෙන් හොයාගන්න පුළුවන්. ඉතින් මේ ඇතිවන බලය නිසා අංශුව අපගමනයකට ලක් වෙනවා. තවත් විදිහකට කියනවා නම් අංශුවේ මුල් චලිත දිශාව වෙනස් කරගන්නවා. මේ විදිහට පෘථිවියේ චුම්බක ක්ෂේත්‍රය මගින් සූර්ය සුළඟේ ඇති ආරෝපිත අංශුවල චලිත දිශාව වෙනස් කරලා ඒවා පෘථිවි වායුගෝලයට ඇතුල් වෙන නොදී පෘථිවිය වටෙන් ගමන් කිරීමට සලස්වනවා. ඉතින් මේ චුම්බක ක්ෂේත්‍රය හරියට නිකන් ආරක්ෂක පලිහක් වගේ. බැරි වෙලාවත් මේ ආරක්ෂක පලිහ බිඳුනොත් මොනවා වෙයිද? එහෙම වුණොත් සූර්ය සුළඟ මගින් වායුගෝලය අතුගාලා දානවා. ඒ වගේම සූර්යයා සිට පැමිණෙන විද්‍යුත් චුම්බක තරංග සහ සූර්ය සුළඟ ඍජුවම පෘථිවිය මත පතිත වෙලා පෘථිවියේ ජීවීන් විනාශ වෙලා යනවා. ඉතින් හිතලා බලන්න පෘථිවිය මත ජීවීන් බිහිවීම සහ එහි පැවැත්ම ආරක්ෂාකාරී වීම කොච්චර අපූර්ව ස්වභාවික සංසිද්ධියක්ද? ස්වභාව ධර්මයෙන් අපිට චුම්බක ක්ෂේත්‍රය විතරක් නෙමෙයි විවිධ තෑගි රාශියක් හම්බ වෙලා තියෙනවා. ඒත් අපි දැන් කරන්නේ ඒ තෑගි ආරක්ෂා කරන එකද? එහෙම නැත්නම් විනාශ කරන එකද? පිළිතුර ඔබට බාරයි.